പ്രവീണ സിനിമാവേദി ഇത്ത ദിനസൂര്യ ശൂര്യ പ്രമുഖ സേലുമ സംഭാവനമുത്തൻ്റെ നടത്തി മേ പ്രേക്ഷകകാരെ സിറ്റിന സാമ മുഹണക്കിൻ്റെ ദിവസന്നെ വിവിധ ക്ഷേത്ര നിയോജനങ്ങൾ വിശിഷ്ടകാരി കലാകാരൻ ഇവകിന് സഹോദരൻ മുലിമ മമ കമതി മകേ പ്രണാമയ പുതുകരാമിട്ട് ദിലീപ പെരേറ കെനുമേ തരുണ വിദ്യാർത്ഥിയ മന്ദ അപ സിനിമാവേ നിഹണ്ട വിപ്ലവയക് സിതുക്കത് സിനിമാവേദിയെ പിടിപതവ് തമൻ്റെ പ്രഥമ ഉപാധി നിബന്ധനയുടെ എ മാതൃകാവക്കിടത്തോടകുമത് ഇവകേ മകെ സ്തുതിയെ പിരിനമനവ ഏ സഹ അനുബലതു മാ മിത്ര പേരാദിനി വിശ്വവിദ്യാലയ ജ്യേഷ്ഠ കഥകാചാര്യ അതുല സമരകോൾ സമൃദ്ധയാണ് ഏ വകേ മമ സതുടു വേണവ ഹുദേ ഉപാധിയ ലഭാഗനിമ സഹ നിബന്ധനയക് ഇതിരിപത് കിരീമേ നൊണവതി എയ തമാകല അധ്യയനയ മെയാകാര്യൻ എലിദക്വീമ എയ തമ വിശ്വവിദ്യാലയ ശിഷ്യാൻ കലയുത്തി ഏ വകേ മെവനി തരുണ വിദ്യാർത്ഥി സിനിമാ സാഹിത്യത്തിൽ പമനത് നൊവേ സിയലുമ വിഷയാൻ പിരിപത് ശാസ്ത്രീയ അധ്യയന സിതുക്കല ഏവ ജനഗത കിരീമ താമസ വേദന തിസ്സ ലീനസൂര്യ ഏ പ്രവീണ കലാകരുവാണാൻ മമ നിഹത വിപ്ലവ സിതുക്കല കലാകരുവെ കെട്ടിയിട്ട് ഹെഡിൻ്റെ മന്ദ എന്ന കാരണെ മമ വിഗ്രഹകരണ തമായി സൂദാനം വേണ്ടി മമ പസുകിയ ദിവസത്തില ബലുവ കൗത അപ്പേ രട്ടേ സിറ്റിന് ജ്യേഷ്ഠതമ സിനിമാ കരുവ ചിത്രപട അധ്യക്ഷനോട് പിടിച്ചുപോയ ദിശാവധാനിയോ കലഹമ അത്തരം ലോകയെ വയോവൃദ്ധതമ സിനിമാ കരുവാൻ അപസമക സമ്പർക്കത്തി മേ നൊബോദ ഫെബ്രുവരി 22 അപ്പേ രട്ടേ പമനക് നെവേ ലോകയെ ജ്യേഷ്ഠ വയോവൃദ്ധ സിനിമാ കരുവെ മിയ കിയ ഏ തമായി ആന്റണി മിത്രദാസ് അവരുടെ 103 എത്തുമാ തമായി ദുപ്പതാകെ ദുഃഖ ചിത്രപാട്ടി അവർ ഹെട്ടക്കട്ട കളി അപ്പേ ചിത്രപാട്ടി അധ്യക്ഷനെ കല ഇന്ത്യ ജാതിക അധ്യക്ഷകവർ ഇട്ട പശുവ ദൻ അപ്പടെ സിറ്റിന് ജ്യേഷ്ഠതമ സിനിമാവേദ്യ അപ്പേ ആചാര്യ ലിസ്റ്റർ ജെയിംസ് പി സൂര്യ എത്തുമാ മേ അപ്പേ പശുവിൻ്റെ 98 ജന്മദിനെ സമരണം ഇലകട്ട എ ബി രാജ് ഏത് ഇന്ത്യാവിൽ ഹമ്മയില്ല അപ്പേ പ്രേമതരംഗ അധ്യക്ഷനെ കല ഒരു അവരുടെ 92 ഇലകട്ട സേതു മാധവൻ ഒരു ഇന്ത്യാവിൽ ജാതിക്ക് വീരവിജയ ചിത്രപട അധ്യക്ഷനെ കല ഒരു അവരുടെ 86 ഇട്ട പശു അപ്പിട്ട് ഹമ്മയില്ലേ തിസ്സ ദിനസൂര്യ മഹത്യ അപ്പം ഇന്ത്യാവിൽ സിനിമാ കരുവാൻ പശക തെമ്പോത് ലങ്കാവേ ജ്യേഷ്ഠത്വം ദേവനി തന അധ്യക്ഷനേട്ട് പിരിച്ചയക്കാൻ ദേവനി തന ലിസ്റ്റർമാർത്തിട്ട് പശ്ചില വേണ്ടി എത്തുമാ ഉപതലാബാൻ്റെ 1936 ജനുവരി 10 തന്നൗരിതു 81 സമ്പൂർണ്ണ വേണം എത്തുമാ ശാന്ത ജോസഫ് വിദ്യാലയ 1934 ഈ കാലം ഹൃദയാലോ കക്കമ്പൂർണ സമകാലീന യാലോ മേ കലാവട്ട ലതി ഉപാധി അത്തനായക സിഡ്നി ആർട്ടികൾ ശ്യാമൻ ജയസിംഹ പത്തേ മലമേക്കും പൊതേ ഗുരു ബാവ പത്തേ മേ സൗഹൃദയോട്ട് ചിത്രപട നടപടിയാണ് ഈ അസലത്തിന് ഗാമിനി ന്യൂ ഒളിമ്പ്യാവിനെ സിനിമാശാല ഇംഗ്ലീഷ് അധ്യാപന ലഭമി സിതിന്തി പിരിവഴി സകര വിദ്യാലയം വെത്തി സംസ്കരണേ കരണം സിംഹള സാഹിത്യത്തെ തുമാകിത്തി ഗുരു നദിയാവേക്ക് ഇട്ട പശുവ കെ ഡബ്ല്യു പെരേറ സൂര്യൻ്റെ യുവക്കിരീമേ ഗുവാൻ വിദ്യയുടെ പിരിച്ചിന മേ വെതകത് മക പെൺവീമ കെ ഡബ്ല്യു പെരേറ കിയാണ് മമ തക്കിന വിദ്യട്ട് വേദികാവേ ജോന്ത സിൽവ കല കാവ്യഭാരയ വകേ കാവ്യഭാരയ സിനിമാ വിശ്രിസേന വിമല വീരയ കരാട്ട് പശ്ചിമേ ദേശീയ ചിന്തന പിരിബന്ധവ തമൻ്റെ നിർമ്മാണ സഹ കഥാകരമിന്ന യുഗേത സിരിസേന വിപണിയുടെ പശ് കെ ഡബ്ല്യു പെരേറ തമായി ഏ മക ഇതിലേറെ ഇങ്ങനെയാണ് തമന്റെ നിർമ്മാണം ഇൻസാ ഏ പോർഷനെ സിസ്സലിയൻ സൂര്യ മഹാത്മ്യത്തെ ലഭ്യമാണ്.
එක වැදගත් පෝෂණය. එතුමා හරහා ගුවන් විදුලි දෙනවා. ගුවන් විදුලියේ ආධුනික පැය, ගුවන් විදුලි රංගමණ්ඩල, රේඩියෝ සංගරාව, ඒ වගේම මේ පැන පොඩි කියන ප්‍රශ්න විචාරාත්මක තරගවලට සහභාගී වෙනවා. ඒ සඳහා එතුමා සමඟ සහභාගී වෙච්ච තව ප්‍රවීණ කලාකරුවෙක් මෙතන සිටිනවා. ඒ තමයි අභිෂේක මහත්තයා. එවැනි සමකාලීනයන් සමග ගුවන් විදුලියේ රැඳී සිටමින් මේ වකවානුව වෙනකොට 56 රේඛාව බිහි වෙනවා. ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්මයාගේ රේඛාව කලාත්මක සිනමා ධාරාවේ ප්‍රථම කැරැල්ල බවට පත් වෙමින් මේ ධාරාව විවර කරද්දී කලාත්මක ගුණාංග නිසා ය විචාරකයන්ගේ තෙගීමට ලක් වෙtti අන්තර්ජාතික අවධානයට යොමු වෙtti මේ වාණිජමය වශයෙන් අසාර්ථක වෙනවා. ලෙස්ටර් මහත්තයාට ඊට පස්ව නිෂ්පාදකවරයෙක් හොයා ගන්නත් යම් කාලයක් ගත වුණා. ඇත්ත වශයෙන්ම එවැනි උසස් නිර්මාණ රසවිඳිය හැකි ප්‍රේක්ෂක පිරිසක් බිහි කිරීම වැදගත් කාර්යභාරයක් කියලා ලෙස්ටර් මහත්තයා තේරුණා. හොඳ කලාත්මක චිත්‍රපට හදන්න නම් මොකද ඒ වෙන විට කතානායක සිනමාවේ සිනමාව ආරම්භ වෙලා ගත වූ දශකයේ තුල තිබුණේ ඉන්දියානු ආකෘති ගොරහැඩි ශෛලිය නිර්මාණය වූ චිත්‍රපට. ඉතින් ඒ රුචිකත්වයෙන් ප්‍රේක්ෂකයා මුදවාගෙන ඔවුන්ගේ රුචිය නිවැරදි කරන්නට අවශ්‍ය වෙන ජනප්‍රිය සිනමා ධාරාව ඇතුළත අත්‍යවශ්‍ය ප්‍රවණතාවක් ගොඩනැගීම අනිවාර්ය වෙනවා. ඒ වෙන විට සිරිසෙන් විමලවිලන් පොඩි පුතා චිත්‍රපටයෙන් යම් උත්සාහයක් කරන් තිබුණා. නමුත් එය 100%ක් සාර්ථක වුණේ නැහැ. ඒ නිසා තමයි ආචාර්ය ඩෙස්ක සංදේශය හරහා දැන් අපි විචාරකයන් විවිධ විදිහට විග්‍රහ කරන මේ සමාන්තර සිනමාව ජනප්‍රිය ධාරාව ඇතුළත මේ ජනප්‍රිය ලක්ෂණවලින් පටන් අරගෙන ක්‍රමිකව ඒවා කලාත්මක ගුණාංග සමඟ මුසු කරලා මේ දෙයන්තේම ජයගත හැකි සිනමා සම්ප්‍රදාය පිහි කරන්නේ. ඒ සඳහා සංදේශයෙන් ලෙස්ටර් මහත්තයා මුල පුරනකොට හිසලියන සූර්ය මහත්තයා භාග්‍යවන්ත වෙනවා. ඒ පිළට එකතු වෙලා එක පැත්තකින් මේ සිනමාකරණය හදාගන්න. ඒ විශ්වවිද්‍යාලයක් තනිකර. මන්ද සංදේශයෙන් සිනමා විවිධ අංග වෙනස් වීම වලට ලක් වුණා. විශේෂයෙන් මගේ විග්‍රහයට අනුව මම ඒ නිතරම කියන දෙයක් ආසියානු සිනමාවට යථාර්ථවාදී රූපණයේ ගෙනාව නමුනිලි යුවල ගාමිණී ෆොන්සේකා සහ ඉරාංගනී සීලසිංහ මේ චිත්‍රපටයේ දෙදෙනාම රඟපාන. ඔවුන් යම් විප්ලවයක් කරමින් ඉන්නේ. මේ සියල්ල තිසමත්ය දකිනවා. ඒ වගේම ඇසූ පිරූ දැන් නැති තව සහයක් දැක්වෙලා තිබෙනවා. ඒ තමයි විජය අපේදේව. මම එතුමා අවසාන කාලය ඇසුරු කළා. මම හරියට කනගාටු වෙනවා එතුමාගේ ප්‍රතිභාව අපතේ ගියා. අපේ අභාග්‍යයකට එතුමාට එතරම්ම බහුශ්‍රදභාවය එතුමා තුළ තිබුණා. ඊළඟට අපේ මෙතන සිටින සුමිත්‍රා පිංගිස් මැතිණිය ඇයත් තමගේ සිනමා ජීවිතය අතපොත තබනවා. මේ චිත්‍රපටයේ වැඩ කරද්දී චිත්‍රපටයේ ආරම්භයේ සිට අවසානය දක්වා සියලුම දේවල් සෑම අංශයක් පිළිබඳව ඉගෙනීමේ හැකියාව තිස්සමහත්තයට ලැබෙනවා. ඇත්ත වශයෙන්ම තුමා ඉල්ලීමක් කරනවා මට සංස්කරණ කටයුතු වලටත් සහාය වෙන්න අවස්ථාව දෙන්න කියලා. ඒ අවස්ථාව ලැබෙනවා. ටයිටස් තොටවත්ත මහත්තයා කඳානේ සුන්දර සෞම්‍ය චිත්‍රාගාරයේ සංස්කරණ කටයුතු කරද්දී ඒ කාලේ තිබිච්ච තාක්ෂණය අනුව මම මාමෙන් කළේ අර පොසිටිව් එක හදලා කෑලි අලවනකොට ඉතුරු වෙන කළු කෑල්ලක් ඒවා හුරන කාර්යභාරය කරන්නේ තිස්ස මහත්තයයි අපේ සුමිත්‍රා පිලිස් මැතිණිය. මොකද ඒ වෙනකොට මැග්නටික් ස්ප්ලයිසර් ක්‍රමය තිබුණේ නැහැ. ඒ නිසා ඒ සුළු දෙයින් ඉගෙනගෙන සමහර විදුලි සැරපවා වැඩිලා තිබුණා. ඒ පර්ණ යන්ත්‍ර වලින් වැඩ කරද්දී එබඳු පන්නරයක් ලබලා තමයි සංදේශයෙන් සිනමාව ඉගෙන ගන්නේ. ඊට පසුව තවත් චිත්‍රපට දෙකකට සම්බන්ධ වෙනවා. එක තීවත් මාසිකාශ චිත්‍රපටේ සම්බන්ධ වෙලා හිටින අනුකූල නිසාවත් එනවා. පසුව දස්කොන් චිත්‍රපටේ සම්පූර්ණ කරන්නත් ටයි මහත්තයාට පිටිස්ස මහත්තයාගේ සහාය ලැබෙනවා. ඉන් පසුව අර මම කියන්නේ නිහඬ විප්ලවයක් කරා කියන්නේ ඒ විප්ලවය පටන් ගන්නවා. ඒ තමයි ඒ සඳහා ටයි මහත්තයා තමයි අවස්ථාව දෙන්නේ සම්මුතිදුවට සම්බන්ධ වෙන්න. ශේෂා පණිහක්කාර අන්තසි ක්ලාක් මයික් වීෂන් කියන මිතිදලා එකතු වෙලා රම්මුතු දුව නැමැති ප්‍රෝගාමී
චිත්‍රපටයක් කියලා. අංශ ගණනාවක්. එක පැත්තකින් 35 mm ප්‍රථම වර්ණ චිත්‍රපටයේ හැටියට ඊට කලින් 16 mm ගම්පත සුන්දරි පිළිවෙලක් තිබුණා. 35 mm ප්‍රමාණයේ වර්ණ සිනමාව ස්ථාපිත වෙන්නේ අම්මුතු දුවහරහ. මේ විප්ලවයට දායක වීමේදී මයික් විල්සන් තේරුම් ගත්ත වැදගත් දෙයක්. එතුමාට තේරුණා තමන් හදාන්න තියෙන බටහිර සිනමාව. නමුත් මේක හරි වැදගත් නේ. අපේ ශිල්පීරුත් අපේ අත්මුල් තේරුම් ගන්න ඇති කාලේ කිලුදයක මයික් විල්සන් වැනි බටහිර ජාතිකයෙක් එතුමා තේරුම් ගන්නවා මම මේ තනියම මේ වැඩේ අත ගැහුවොත් මේක අසාර්ථක වෙනවා. මොකද මම හදාන්න තියෙන්නේ බටහිර සංස්කෘතිය. ඒ නිසා අපේ අත්මුල් හඳුනන කෙනෙක් මේකට සම්බන්ධ කරගන්න ඕනේ. එතුමා තේරුම් ගත්තා. ඒ නිසා තමයි තිස්ස දිනසූරිය මහත්තයාට සහාය අධ්‍යක්ෂණයෙත් ඔබට අවස්ථාව දෙන්න පටන් ගත්තා. මාරි සීටන් රන්මුතු දුව නරබලා කිව්වා සිංහල කතා කරන ඉංග්‍රීසි චිත්‍රපටයක් කියලා. ඇත්තට මේ සිංහල කතා කරන චිත්‍රපටයක් උනේ තිස්ස දිනසූරිය මහත්තයා නිසා කියලායි මම විශ්වාස කරන්නේ. එසේ නොවුණා නම් ඒක තනි කරම බටහිර චිත්‍රපටයක් වෙන්න තිබුණා. ඒක අසාධාරණයක් නෑ. ඒ දේශීය ලක්ෂණ එයට ආරෝපණය කළේ තිස්ස මහත්තයා කියලායි මම විශ්වාස කරන්නේ. එතනදී තව වැදගත් දේවල් කීපයක් වුණා. මේ තිස්ස මහත්තයා තමයි මේ පසු කාලයේ සිනමාවේ ස්ථාපිත වෙච්ච ප්‍රවණතාවලට මුල පුරන්නේ. මම එකින් විනත විප්ලවයක් කරා කියන්නේ. මේ චිත්‍රපටය හරහා ගාමිණී ෆොන්සේකා සුපිරි තරුවක් වෙනවා. මොකද ඊට කලින් ප්‍රධාන ශක්තියක් කරලා තිබ්බා පිරිමේ නිසා කියන නමුත් ඒ තරම්ම වාණිජ ආකර්ෂණයක් ලක්ුන්නේ නැහැ. පළවෙනි සුපිරි තරුවක් හැටියට ඔහුගේ පළවෙනි අවස්ථාව රන්මුතු දුවේ හදා වෙනවා. ඊළඟට නළු ප්‍රතිරූපය වෙනස් කරනවා. ජල සම්පන්න වීර පෞරුෂයකට සිටි මනාව හැද පැනලගත් කොන්දේ පොකුටු ඕලාරි කරන්ගෙන ශෛලියක් තියෙන අර හින්දි චිත්‍රපටවල දකින්න තාරුණ්‍ය තමයි තිබුණේ. නමුත් මහපොළොවට බහැල බැලුවාම අපේ තරුණයාගේ තිබ්බ ලක්ෂණ ඊට වඩා වෙනස්. ගාමිණී ෆොන්සේකා මේ සැබෑ තරුණයාගේ නෝ තිරේට. හැබැයි නිකන් නෙමෙයි හොඳට කාය වර්ධන ව්‍යායාම වලින් ශක්තිමත් වෙච්ච පුරුෂාකාර මැස්කියුලින් කියන පුරුෂාකාර පෞරුෂයත් එක්ක පළවෙනියෙනම උඩුකය නිරාවරණය කළ රඟපාල අමුතු ප්‍රතිරූපයක් තියෙනවා රමුතු. ඊට කලින් උඩුකය නිරාවරණය කරන් අපේ නළුවා රඟ තෑව. නමුත් ඒ කිසිවකින් ඉස්මතු නොවු තරම් වීර පෞරුෂයක් මේ ඉස්මතු වෙන්න ගත්තා. ඒ රංගනය පැත්තේ. ඊළඟට දියට දර්ශක සහිත චිත්‍රපටය මේක ලංකාවේ පළවෙනි එක පමණක් නෙවෙයි. මගේ කියවීම මම නම් ආසියාවේ පළවෙනි චිත්‍රපටය. මොකද අපට වඩා දියුණු සිනමා කර්මාන්තයක් තියෙන ඉන්දියාවේ දේයට දර්ශන සහිත චිත්‍රපට බිහි වෙන්නේ 77 පළවෙනි එක බිහි වෙන්නේ පරණරිෂ් කියන චිත්‍රපටේ අමිතාබ් බච්චන් රඟපාන. හැබැයි එයාත් දේයට දර්ශනවලදී ඔවුන් පෙනී හිටියේ නෑ. ත්‍රාසක ස්ටන්ට්ලා යොදාගෙනයි හිටියේ. අපේ ගාමිණී ෆොන්සේකා ඒවා බය නැතු රඟපෑ. ඒ විප්ලවයේ කතරම්ද කියනවා නම් ආතර් රැක් චිත්‍රාගාරයේ මෙහි දලසේ යාමට මුද්‍රණය කරද්දී තරන්ස් යන්නමති අධ්‍යක්ෂකවරයාගේ හැඟිලා ඒ වන විට ඔහු තනීමට සූදානම් වුණු තණ්ඩ බෝල් නැති ජේම්ස් බොන්ඩ් චිත්‍රපටයටත් මේ දියට දර්ශන උපයෝගී කරගන්න උත්සාහ කළා. පමණක් නෙවෙයි රන්මුතු දුවේ ප්‍රමුඛව කැපී පෙනුණු හෙක්ටර් ඒකනායකවත් ආදේශ කළාලු කැටියට ගත්තා. එබැවින් නිහඬ විප්ලවයන් මේ චිත්‍රපටයේ සිදු වුණා. සංගීතය පැත්තෙන් මෙරට ස්වභාවිත ගීතයේ සිංහල ලකුණ ලෙස අමරදේවයන් හඳුන්වූ නන්දා මාලිනිය මේ ප්‍රවීණ ගායන ශිල්පියෙ මේ විශිෂ්ට ගායන ශිල්පියෙ ඉහත සමූහ ගායනාවල චිත්‍රපටවල අපිට අසන්න ලැබුණා. ඒ හඬ පැහැදිලිවම තියෙනවා. ඒ හඬ ඇසෙන්නට පටන් ගන්නෙ රන්මුතු දුවේ. මං දැන මාලිනීලා දෙපළ හඳුන්වා දීමම ඇති. ඇතිතමත් ඒක ආකෘතිවලේ මෙතනදී අපි අගය කරන්නේ. සංගීතය පැත්තෙන් ඒ සිදු වූ විප්ලවය තමයි අමරදේවයන්ව සංගීත අධ්‍යක්ෂණයට ගියනවා. අමරදේවයන්ව සංගීත අධ්‍යක්ෂණයට ගියනවා. අපේ මහාචාර්ය සුනිල් ආරණත් දැන් මෙතන සිටිනවා. එතුමා තමයි අපේ මහාචාර්යතුමා තමයි ඉස්සෙල්ලාම පෙන්වා දුන්නේ රන්මුතු දුවේ තමයි පළවෙනි තේමා සංගීතය දෙන්නේ.
HMB තැටියකට ඇතුළත් වෙලා. එතකොට සංගීතය පැත්තෙන් විශාල විප්ලවයක් සිදු වුණ චිත්‍රපටයක්. එපමණක්. ඇයි සට මේ සෞරදේ බොහොම චිත්‍රපටි නරඹනවා. බලන්න 62ට කලින් බිහිවෙච්ච හින්දි හෝ දෙමළ චිත්‍රපට වල බොහොම ශෛලීගත ඉතාමත්ම ශූර සටන් දර්ශන තියෙනවා තමයි. හැබැයි ඒව හරි ශෛලීගතයි. තාත්තික සටන් තිබුණ බටහිර සිනමාවේ. ඒ ගොපාලු චිත්‍රපට වල. ඒව දිහා බලනකොට මේ ඇත්තට ගහගන්නවා. ඇත්තට දෙන්නේ ගහගනින්දි මේ සටන් දන්න දෙන්නේ කැරින්න සාමාන්‍ය දෙන්නේ ගහගනින්දි මේ පිළිවෙලකට ගහගන්න. පිළිවෙලකට ගහගන්නයි හිතන විදිහට ගහගන්න. මේ ස්වභාවික සටන ඉස්සල්ලාම ගේන රන් මුතුදුවේ. ඔබ බලන්න හෙක්ටර් එක නායක සහ ඩාමිනි ෆොස් එක අතර සටන. ඔබ බලන්න මුහුද යට රොඩ්නි ජොන් ක්ලාස් සමග කරන සටන. මේ බලුවම ආසියාවේ විප්ලව. මේක පොඩි පහේව නෙමෙයි. මේක මයික් පිල්සන් මහත්තයාට විතරක් අයිති කොටසක් නෙමෙයි. මම බොහොම පැහැදිලිව කියනවා මේ සඳහා චිත්ත දේවසූරිය මහත්තයා එක පැත්තකින් හිටියා. ඒ නිසා තමයි ඊළඟ චිත්‍රපටයේදී කෙලින්ම ඔබ මොකද බෑ අධ්‍යක්ෂකගෙන මම මොකද තිස්ස මහත්තයා හරිම නිහතමානී මිනිස්සෙක්. තමගේ වැඩේ විතරයි නම ගැන හිතන කෙනෙකුත් නෙමෙයි. සමේ නම් පස්සේ ලැබෙන තමගේ කාර්ය කළා. මයික් විල්සන් මහත්තයා හරිම ගුණවත් මිනිස්සෙක්. නැත්නම් ඉතින් මේ වැඩේ අරගෙන එයාගේ නම දාගන්න තිබ්බා. එහෙම කරෙත් නැහැ. එතුමත් ඒ නිසි තැන දුන්නා. ඒ නිසා ගැටවදෝ චිත්‍රපටයේ කෙලින්ම සම අධ්‍යක්ෂණය බාර දුන්නා. ඇත්තටම ගීත කලින් රන්මුතුගේ ගීත රූපගත කළ තිස්ස මහත්තයා. මොකද ඒ ශෛලීගත සම්ප්‍රදාය අපේ පෙරදිගට අහු වෙන ශෛලීගත සම්ප්‍රදාය මයික් විල්සන්ට අසු වෙන්නේ නැති නිසා ගැටවදෝ චිත්‍රපටයේ හරහත් තවත් මේ විප්ලවය ඉස්සරහට ගෙනියනවා. දැන් අපේ මහා නළු සම්ප්‍රදාය මෙතන සිටින අපේ ජ්‍යෙෂ්ඨතම මහා නළු සම්ප්‍රදායට අයිති ආචාර්ය රවිතරන්දිය. අපේ මහා නළු සම්ප්‍රදාය ත්‍රිමූර්තිය හැටියට හඳුන්වන්නේ කවුද? ගාමිණි ෆොන්සේකා, ජෝබේ වික්‍රමසිංහ, ටෝනි රණසිංහ. මේ ත්‍රිමූර්තියම පළවෙනියටම එක චිත්‍රපටයකදී හම්බෙන්නේ ගැටවදෝ චිත්‍රපටය. එක දර්ශනයක් තියෙනවා තුන්දෙනාම ඉන්න. අර මතකද ඔබතුමාට බෝට්ටුව ජයසේන පළවෙනියටම බෝට්ටුව හදන අවස්ථාවේ එක රූපරාමයේ මේ තිදෙනා එකට පළවෙනියටම දකින්න හම්බෙන චිත්‍රපටය. මහා නළු ත්‍රිමූර්තියගේ සිනමාවේ පහළ වෙච්ච. එපමණ ඒ චිත්‍රපටයෙන් නොබියව නවකයන් අඳුනන දෙනවා. සෝබන අමරසිංහ, නිල්මිනිද සිල්ව, කාල් ගුණසේන වැනි දුෂ්ට චරිතයන් පානට අලුත් මුහුණක්. නොබියව මේ අභියෝගයන් ගන්නවා. අමරදේවයන් සහ ලතා වල්පොල මුසුකල්ලා ඇති අනුකරණ ගීත වලට තම ප්‍රතිභාව යම් ආකාරයෙන් ස්වතන්ත්‍ර භාවයටපත් වෙලා තිබුණු ලතා වල්පොල ඒ විශිෂ්ට ගායන ශිල්පිනියම අමරදේවයන් සමග මුසුකල්ලා සම්මානනීය ගායිකාවක් බවට පත් කරනවා. එපමණක් නෙවෙයි මේ නිර්මාණ හරහා අපේ රටේ ගැමි තරුණයන්ට ඒ වගේම මේ සමාජ අවශ්‍යතාවය අපේ ගමේ කොල්ලන්ට හරි හරියට කොළඹ ඇවිල්ලා Tamange දර්ශකම් පෙන්වන්න පුළුවන් කියන කාරණය එක පැත්තකින් මේ යටිපෙළෙන් මේ නිර්මාණයෙන් උතුමක් පුරුදු කරනවා. එපමණක් නෙවෙයි ජයසේන කියන චරිතය දැන් අපි කලින් අපේ සතිස්තන් මහත්ය කිව්ව දිලිප් කුමාර වැනි නළුවෙක් අපිට මතක් කරනවා. ඇත්ත දිලිප් කුමාර තමයි ඉන්දියාවේ තාත්විකත්වය සඳහා ලොකු අරගලයක් කළ නළුව. නමුත් එතුමාට මේක තනියම කරන්න බැරුණා හොඳ අධ්‍යක්ෂකවරු ඒකට සහයෝගය දුන්නේ නැති නිසා. නාට්‍ය අතිශය රංගන ශෛලියක් තියෙන ක්‍රමයක් යටතේ. නමුත් දිලිප් උපරිම උත්සාහ කරා ඇතන් කියන්නේ. නමුත් අපේ ගාමිණී මහත්තයට කලින් පුරෝගාමි වෙනවා. ඒක හොඳට වෙනස තේරෙනවා. ජයසේන පරාජිත චරිතයක්. Tamange ප්‍රේමයේ හැමුවේ පරාජිත වෙන ජයසේන. ඒ චරිතය කොහොමද Tamange මනෝභාවයන් මුහුණෙන් පළකලේ කියලා අධ්‍යයනය කරොත් අර රූපන සම්ප්‍රදායන්ගේ වෙනස ඔබට වටහා ගන්න පුළුවන්. ඊළඟට සාරවික චිත්‍රපටය. ඇත්ත වශයෙන්ම මට හිතෙනවා මේ තිස්ස මහත්තයත් සාරයියගේ ජීවන දෘෂ්ටිය තිබෙන සිනමාකරුවෙක් කියලා. මත සාරයිය හරි අල්පේච්චයි. සාරයිය ආශාවන් පසපස හඹා යන්නේ. ඒක මම පසුව සම්බන්ධ කරන්නම් දැන් එතුමා අර
තමන්ගේ හොඳම කාලේ සිනමාවෙන් ඉවත් වෙන්න හේතුව හැටියට මම දකින්නේ පාර කපලා තියලා අනිත් අය යන දිහා බලාගෙන ඉන්නවා රෙන්න. ඊට පස්සේ එතුමා හිතුවා දැන් මම යන්න ඕන මම පාර කපලා තියෙනවා. තාම තරුණ වයසේදී ඒ ලයින් වෙනවා. දැන් මේ සාරවිත චිත්‍රපටයේ ඉතාම උසස් දර්ශනයක් එතුමා ඉදිරිපත් කරනවා. ඇත්ත වශයෙන්ම සාරවිත චිත්‍රපටයේ සාරයියගේ චරිතය ජෝ මහත්තයාගේ විතරක් නෙමෙයි මේ රටේ නළු පරම්පරාවම රංග ප්‍රතිරූපේ වෙනසකට ලක් කළ චිත්‍රපටයක්. ඊට පෙර බොහොම සරල හාස්‍යෝත්පාදක චරිතවල හිටිය ජෝ මහත්තයා ටික ටික රන්මුතු දුව ගැටවරව හරහා ඉන් ඔබට ගෙරෙන්නට වෙරදරන අතර මේ සාරයියගේ චරිතේ ඍජුවම ඔහුට ප්‍රධාන චරිතයක් ලබා දුන්න පමණක් නෙවෙයි මේ රටේ විශිෂ්ට චරිතාංග නළුවාට කතානායකයා ලෙස රඟපාන්න පුළුවන් කියලා ඔප්පු කළා. ඒක වාණිජ මේෂන් සාර්ථක වෙලා එය ස්ථාපිත වුණා. ඇත්ත වශයෙන්ම ඊළඟ පියවර තමයි සත් සමුතුරේ සිරිල් වික්‍රමගේ මහත්මයාගේ චරිත නිරූපණය. එතනින් පස්සේ අද දක්වා කිසියම් චරිතාංග නළුවේ තරු නොවන තරු ගුණය නැති එහෙ විශිෂ්ට රංගන ප්‍රතිභාවෙන් හිමි චරිතාංග නළුවෝ අද වෙනකල් ප්‍රධාන චරිත ළඟ පානවා නම් ඒකේ ගෞරවය හම්බෙන්නේ තිස්සලේන සූර්ය මහත්තයාට සහ ජෝ මහත්තයාට. ඒ පටන් ගැනීම නිසා තමයි චරිතාංග නළුවන්ට පුළුවන් වුණේ බය නැතුව කතානායක වෙන්න. ඒ සඳහා අර සුරූපී සුකුමාල පෙනුමම අවශ්‍ය නැහැ. මම හිතන්නේ ඒ සඳහා ආභාසය ලැබුවේ තිස්ස මහත්තයා විතරක් නෙමෙයි මේක පිටපත රචනා කරන්න KW මහත්මයා. මේ දෙදෙනාම රාජ් කපූර්ගේ සිනමාවෙන් ආභාසය ලැබුවා. මොකද ඒ වෙලාවට චාලි චැප්ලින්ගේ ආභාසයෙන් රාජ් කපූරේ ඉන්දියානුකරණය කරගෙන ගියා. අවාරා බූට් පොලිෂ් ජත්තේ රහෝ වගේ චිත්‍රපටවලින් ඊළඟට විටෝරියෝ ඩිසිකා රෙනේ ක්ලෙයා ඊළඟට එවැනි සිනමා කරුවලුත් චැප්ලින් ආභාසය ලබද්දී යුරෝපයේ නයිට් ඔෆ් කැම්ප්‍රියා චිත්‍රපටයෙන් ගයිලෙට් මෙචිනා කියන නිලිය චැප්ලින්ගේ නිලිපති රූපයක් වුණ ගාගෙන යද්දි රාජ් කපූර්ගේ සිනමාව අපට බොහි මෙහෙමින් බලනවා. එහි ආපාසයත් සාරවිත චිත්‍රපටයේ තිබෙනවා කියන එකයි මගේ අදහස. නමුත් රාජ් කපූර්ගේ චිත්‍රපටවල මේ කේ අබ්බාස් පිටපිටපත් ලියපු නිසා එය සමාජවාදී දර්ශනයකට නැඹුරු වන චිත්‍රපටි වුණා. නමුත් සාරවිත අපේ දියන සූර්ය මහත්තයා බෞද්ධ දර්ශනය තමයි ඒකුළු ගන්න. අර ලක්ෂ ගණන් වස්තු ලැබී සින්දුවේ සාරය කියන්නේ එක වචනයයි. මොකක්ද? අනේ අනිච්ච. ඔක්කොම ඉවරයි. මේ මෙහෙ මිනිස්සු සන්තෝෂ වෙනවා මේ ලොතරැයියක් ඇදිලා දැන් මේ ලොකු දෙයක් සත් පහකට ගණන් ගන්න සාරය. මේ අනිච්ච. අනේ අනිච්ච කියන්නේ අනිච්චයි කියන්නේ හිතල පතල විදිහට සිද්ධ වෙන්නේ නැහැ ලෝ. මේ ත්‍රිලක්ෂණ වලට සම්බන්ධයි. අනිත්‍ය අනිච්ච. ඔව් ඒක පෙන්නනවා. දැන් අවසානයේදී අර දැන් ප්‍රධානම දේ තමයි අර කලින් දැක්ක අයියා කිව්වා මේ මාක්ස්වාදී විචාරයේ පටුතැන පෙන්නන තැනක් මේක. මේ චිත්‍රපටයේ ඉහළ පන්තියේ සිටින අය අතරත් හොඳ නරක දෙකම සිටිනවා කියලා පෙන්නනවා. අර සමාජ සේවිකාවගේ චරිතේ දියණියගේ චරිතේ ඒ සමාජ සේවිකාවගේ චරිත නගපාන්නේ සොමී නීගම මහත්මිය. එතුමියම සිනමාවට ගේන්නේ තිස්ස මහත්තයා. ලංකාවේ ඉඳපු ප්‍රකට සමාජ සේවිකාවක්. ඇය තමයි අමරදේවයන්ට ශිෂ්‍යත්වර මුදලෙන් ලංකාදීපේ සංගීත එකතු කරලා යව්වත් ඉන්දියාවට අන්තිම විභාගය කරන්න එතුමාට සල්ලි නැති වෙනවා. අමරදේවයන් සොමී නීගම මහත්මිය තමයි ඒ මුදල ලබා දෙන්නේ. එතකොට ඇය රඟපානේ චරිතය. ඇය බොහොම සත්ගුණවත් කාරුණික ස්ත්‍රියක්. උසස් පන්තියේ ඇයගේ දියණිය දුෂ්ට ආත්මార్థකාමී ප්‍රතිපත්තියකින් තියෙන ගැහැණියක්. ඊළඟට පහළ පන්තියේ සිටින සාරයිය වගේ චරිත වගේම මාකස් වගේ දඩප්පර චරිත. මේ පටු පන්ති දෘශ්‍යයට යන්නේ නැතුව ඉක්මවා ආධ්‍යාත්මික විෂමතාවක් තමයි මිනිසුන් කෙරෙහි තියෙන්නේ කියන දර්ශනය තමයි එතුමා එලින් ගේන්නේ. මේ සිංහල අපගේ රටයි කීපය නන්දාමාමී ගායනා කළා. එයට කතරම් නම් විචාර විවේචන එල්ල වුණාද? ජාතිවාදී ගීතයක් කියලා කිව්ව මේ සිංහල අපගේ රටයි අප ඉපදෙන වැරෙන රටයි අප හද
පණ ගැහෙන රටයි මුළු ලොව ඒ රටට යටයි. මේ ප්‍රලාපයක්ද සේකරයන් ලියුවේ? සේකරයන් සිනමාවට ගෙන්නේ 35 යම ගීත රචනය කැටවරු චිත්‍රපටිය මනවල ඉස්සත් නායකයන් එක්ක මේ විශිෂ්ට ගීත පද රචකයෝ සුනිල් ආර්යත් මහාචාර්යතුමා පැහැදිලි කරා නිසදස් කවියේ නාවාසය ලැබු පළවෙනි ගීත රචකයා මනවල ඉස්සත් නායකයන් කියලා එක තැනකදී ඒ ප්‍රෝගාමී ගේන්නේ සිනමාවට එතුමා. ඉතින් මේ සේකරයන් ප්‍රලාපයක් කියන්නේ නැහැ මුළු ලොව ඒ රටට යටයි. මොකක්ද මේ මහා දර්ශනය අපි ළඟ තියෙන්නේ? මේ ජයන්ත චන්දසිරි මහත්මයාගේ ටෙලි නාට්‍ය වලින් නිස්මතු කරපු රජින සතර දෙනෙක් සෙන්පතිව අකාල සත්‍ය වැනි ටෙලි නාට්‍ය වලින් නිස්මතු කරන මහා දර්ශනය. ඊළඟට සතිෂ් චන්ද්‍ර මහත්මයා ඍජුවම තමන්ගේ ටෙලි නාට්‍ය වලින් ඉදිරිපත් කරපු මහා දර්ශනය. හැබැයි එය වටහා ගන්න බහු ජනතාව ක්‍රමයෙන් අඩු වෙලා යනවා නම් බගකීර්තන අතරත් බහුතරයක් එහි අගය නොදැන ගනිමින් යනවා නම් රටේ ජනවාද්‍ය හැසිරීමත් ඒ අගය දන්නේ නැත්තම් ඒ රට මුළු ලොවට යටයි වෙන්න පුළුවන්. ඒක එහෙම වුණොත් සේකරයන්ගේවත් ගායනා කරපු නන්දාමාලියගේවත් තිස්සලී රසූරිය මහත්මයාගේවත් සංගීතවත් කරපු අමරදේව හිමියන් වාදක් නොවේ. මේ ශ්‍රේෂ්ඨ ජාතික අභිමාන ගීතයක්. ඉතින් බොලිවුඩ් සිනමාවේ හිටපු ගබන් හරිම අභව්‍ය විදිහට විද්‍යානු ජාතික ගීය ප්‍රචාරය වෙද්දී විදේශ ජාතිකයොත් නැගිටින කොට මේ කවුරුත් කිසි දෙයක් කියන්නේ. කවුරුත් කිසි දෙයක් කියන්නේ. එතකොට ස්පයිඩර්මෑන්ල සුපර්මෑන්ල ගිහිල්ලා කොහෙන් හරි ඇමරිකානු ජාතික විද්‍යානෝ කවුරු කිසිම ජාතිවාදයක් කියන්නේ. හැබැයි අපි කතා කරොත් ඒක ජාතිවාදය. ඒ නිසා මේ ප්‍රලාපවලින් අපිට වැඩක් නැහැ. මෙය ලංකාවේ බිහි වෙච්ච විශිෂ්ට ගණයේ ජාතික අභිමානය දනවන ජාතිවාදය කියන පටු දෙන්නේ මේ ජාතික අභිමානය දනවන ගීතයක් කියලා නැවතත් සිහිපත් කරනවා. මම කියන්න හදලා තේ තවත් කෙටි කරමින් ගිහින් තාම ඉක්මනින් ඉවර කරන්නයි සූදානම් වෙන්නේ. සාරවිස් චිත්‍රපටයෙන් පස්සේ පුංචි බබා චිත්‍රපටය යනවා. තව එක දෙයක් කියන්න මේ දයා කරුණාරත්න කියන අපේ සුප්‍රකට කාටුන් චිත්‍ර ශිල්පී එතුමා තමයි ඇත්තටම එකමත් එකලට මේ චිත්‍රපටය හරහා කාටුන් ක්‍රමය සිනමාවට හඳුන්වලා දෙන්නේ. එතුමා එකතු වෙලා සුසංයෝගයක් ගොඩනගෙන යනවා තිස්ස මහත්තයත් එක්ක. පුංචි බබා චිත්‍රපටයේ නාමාවලිය කියන්නේ කාටුන් දර්ශනවලින්. කවුද හරි චිත්‍රපටයේත් එහෙමයි. එය සුවිශේෂත්වයක් තිස්ස මහත්තයගේ චිත්‍රපටවල මේ කාටුන් දර්ශන භාවිතා කිරීම. පුංචි බබා චිත්‍රපටයෙන් හඳුන්වලා දෙන්නේ නිකම්ම නිකන් නියක් නෙවෙයි. දැන් පුංචි බබා චිත්‍රපටයට එන්න කලින් තිස්ස මහත්තයා වැඩ කරනවානේ පෙර පරම්පරාවේ. එතුමා දකින ලොකු සත්‍යයක් ඒ තමයි දැන් එක පැත්තකින් ඉන්නවා ජීවරාණි කුලසූරියලා සංධ්‍යා කුමාරිලා විජිත මල්ලිකාලා මේ අය ජනප්‍රිය සිනමාවේ හොඳ තව. හැබැයි මේ අයව අත්හදා බැලුවාම කලාත්මක සිනමාවට අරන් එතරම් සාර්ථක නැහැ. ඊළඟට කලාත්මක සිනමාවෙත් ඉන්නවා පුණ්‍යහින්දෙනිය අනුලා කරුණාතිලක මෙවැනි විශිෂ්ට ගණයේ නිලියන් ජනප්‍රිය සිනමාකරුවෝ ගන්න උත්සාහ කරනවා. ඔවුන් ඒවට යන්නේත් නැහැ. සමහරවිට ඔවුන්ට කැමැත්තකුත් නැහැ. දැන් මේ දෙයන්තේම යා කරන්න පුළුවන් හොඳ උත්මනී දේවියගෙන් පස්සේ මහා දායකත්වයක් දෙන්න පුළුවන් නිලියක් ඕනේ. පුංචි බබා හරහා මාළනී ෆොන්සේකා හඳුන්වා දීමෙන් තිස්සජන සූර්ය මහත්තයා ඉති කරන්නේ ඒ මාහැකි කාර්යභාරය. එක පැත්තකින් කලාව අනෙක් පැත්තෙන් කර්මාන්තය මේ දෙකම යාකල හැකි කලාත්මක සිනමාවේ විශිෂ්ට රූප නිවේදයක් වෙන ගමන්ම ජනප්‍රිය සිනමාවේ සුපිරි තාරකාවක් වෙන්න පුළුවන් කෙනෙක් හදනවා. හොඳටම ඇතිදී මේ කරපු කාර්යභාරය. ඊට පස්සේ නාරි කතා චිත්‍රපටය කරයින් පස්සේ තව දෙයක් වෙනවා. ටයි මහත්තයාගෙන් මේ එතුමා ආභාසය අරගන්නවා මේ හෙළවහර ගැන. මේ පොතටත් මම හිතන්නේ දිලීප අදීරු කියන වචනේ දාන්න නැත්තේ ඒකයි. හොඳයි. තිස්ස මහත්තයාගේ පුංචි බබා නාරිලතා චිත්‍රපටවල අදීරු තිස්සලීන සුභයට සඳහන් වෙන. මොකද ඒ ටයිටස් තොටවත් කියන්නේ සුභවිරු ඉහිලියන් ඩිසිල්වා මහත්තයා එක්ක එකතු වෙලා හොඳ හෙළවදන් හදනවා සිනමාවට. අධ්‍යක්ෂ කියන එකට අදීරු කියන වචනේ කියනවා. සංස්කරණයට සකසු කියන වචනේ කියනවා. ඊළඟට මේ උපසිරැසි
සමතුලිත සැකැස්ම මේ ආදී හරි ලස්සන හෙළවදන් මේ සංහව ප්‍රයෝග කරගන්නවා. එහි ආවාසය ලැබෙනවා තිස්ස මහත්තය. හැබැයි අර හොඳම කාලෙදී වෘතාන්ත සිනමාවෙන් අයින් වෙනවා. හැබැයි අයින් වුණත් කමක් නැහැ කියලා තුමාට හිතෙන්නේ නැති. දැන් අර සාරායිය ඔක්කොම ටික සල්ලි ටික අර අනාථ ළමයින්ට දෙනවා වගේ ඊළඟ පරම්පරාවට දීලා එතුමා ගියා යන්න. 69 හැබැයි ගියේ රාජ්‍ය චිත්‍රපටි අංශයට. ගිහිල්ලා එතන අන්තර්ජාතික තලයේ විත්ති කතා සහ ප්‍රවෘත්ති චිත්‍රපට නිර්මාණය කරනවා ස්වාධීනව. එතුමා හරි අකමැති වෙනවා මේ නිර්මාණ වලට දේශපාලනය දෙකින් නැතුව කරන්න. ඒ සඳහා උදව් කරන දේශපාලන ශාස්ත්‍රයේ ප්‍රමුඛයන් සිටිනවා. පරිපාලන ශාස්ත්‍රයේ විශේෂයෙන්ම ආචාර්ය සරත් අමුණුගමයන් විජේ තිලකරත්න වැනි විශිෂ්ට දැනුම් පරිපාලන නිලධාරීන්. ඒ ඔස්සේ කිරි දීප්ති අවධානය යොමු කරන්න වදා සටන වැනි කෘෂිකර්මාන්තය පමණක් නෙවෙයි විවිධ ජන ජීවිතයට අදාළ ගැටළු ආශ්‍රය කරගෙන එතුමා විත්ති කතා චිත්‍රපට ඩොකියුමන්ටරිස් එහෙම නැත්නම් නිවුස් රීල්ස් නිර්මාණය කරනවා. ඒ ඔස්සේ බර්ලින් සිනමා උළෙලේ රන් කලන් සම්මානයට පාත්‍ර වෙනවා. ටෙලි නාට්‍ය කලාව ලංකාවට එන්න කලින් එය හැදෑරුවේ තිස්ස දිනසුරිය මහත්තයා. මුල් කාලේම මතර නිහාසික මහත්තයාට සමගාමීව එතුමාට අවස්ථාව ලැබෙනවා පූනා ආයතනයට යන්න, ස්වීඩනයට යන්න, වාර්තා චිත්‍රපට ගැන ඉගෙන ගන්න. අනෙක් පැත්තෙන් ජපානයට, ජර්මනියට ගිහිල්ලා රූපවාහිනීකරණය ගැන ගන්න. ඒ ඔස්සේ සිතුවමක හදවත නම් මුලින්ම රූපවාහිනී මාධ්‍යයෙන් වාර්තා නිර්මාණයක් ඉදිරිපත් කළා. ඊට පසුව එතුමා සිරිය ලතා නාට්‍යයත් ටෙලි නාට්‍යකමේද ගේනවා. අවසන් වශයෙන් නැවතත් මම ස්තුතිවන්ත වෙනවා දිලිප පෙරේරා ඒ සහෝදරයාට. එක කාරණයක් පමණක් මම මෙහිදී කිව යුතුයි කියන සිතුනා. මේක මේ අපේ දිලිප සහෝදරයාගේ අඩුපාඩුවක් පෙන්වීමට එහෙම නෙවෙයි. මේ වැරදි නෙදුම සම්හල්ලාට ආචාර්ය මහාචාර්යවරු පවා වරද්ද ගන්න එකක් නිසා මේ චරිතාපදානය කියන වචනය වැරදි. අපේ සුනිල්ලාර මහාචාර්යතුමා දන්නවා එතුමා අපදානය කියන වචනේ හැමතැනම යොදාගන්නේ. එක්කෝ අපදානය, එහෙම නැත්නම් චරිතය, චරිත කතාව. මොකද මේ වචනේ හැදෙන්නේ චරිතය කියන්නේ සංස්කෘත තත්සම වචනයක්. කියන්නේ යම්කිසි කෙනෙකුගේ චරිතයක් පිළිබඳව කියන කතාව. අපදානය කියන්නේත් චරිත කතාවක්මයි. එතකොට අපදානය ඉන්නේ අපදාන පාළියෙන්. බුදුන් වහන්සේගේ චරිතය ආශ්‍රය කරගත්ත බුද්ධකනිකායේ තියෙන කතන්දර වලින් මේ කියන්නේ. මේ පාළි රූපයේ සංස්කෘත රූපයේ තමයි අවදානය. හැබැයි අවදානය කියන්නේ ඇටෙන්ෂන් කියන අදහස දෙන අවදානය නෙමෙයි. සංස්කෘතයේ අවදානය කියන්නේ චරිත කතාවලටමයි. අර දිව්‍ය අවදානය කියලා මහායානයේ තියෙන සුප්‍රකට ග්‍රන්ථයක්. ඒ දෙවියන් පිළිබඳ කතා. ඉතින් චරිතාපදානය කියන වචනය මම හිතන්නේ ඉදිරියේදී අපි දැනුවත් මේ පිළිබඳ දැනුම්වත්ව ඉවත් කළ යුතු වචනයක්. එක්කෝ අපදානය, එහෙම නැත්නම් චරිත කතාව. ඔබට නැවතත් මගේ ප්‍රසාදය පිරිනමනවා. ඔබගේ ප්‍රවිෂ්ඨයට, දිලිප සංසෘතියේ ප්‍රවිෂ්ඨයට මම එක හිතින් ආශිර්වාද කරනවා. ඉදිරියේදී තවත් මෙවැනි දුර්ලභ වටිනා සිනමාකරුවන් පිළිබඳව ග්‍රන්ථ කරන්නේ දෙන්න. තිස්සලියන සූර්ය මහත්මයා ඔබට චිරන්ජයතු. නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා.